ආයුබෝවන්, කොහොමද කට්ටිය හොඳින් ඉන්නවද? මේ වීඩියෝ එක කරන්න නම් චුට්ටක් දුකෙන්. ඔයගොල්ලෝ ඉතින් මගෙන් අහනවා මේ දැන් මාස ගාණක් කට්ටිය මාස 3ක් විතර මං හිතන්නේ අහනවා මේ ඇයි මහේෂ් මහත්තයා වීඩියෝ එකක් දාන්නේ නැත්තේ මොකද්ද මෙහෙමයි මෙහෙමයි කියලා අහනවා. ඉතින් ඒකට උත්තරයක් දෙන්න තමයි මේ වීඩියෝ එක කරන්නේ. මට ආයේ යුනිෆෝම් එකෙන් ඔයාලට වීඩියෝ දාන්න වෙන්නේ නැහැ. හරිද? ඒක ඇයි කියලා අහන්න එපා. ඒක මගේ ආයතනයේ මගේ ප්‍රශ්නයක්. හරි. ඒ හින්දා ඒ ගැන මං කියන්න යන්නේ නෑ. නමුත් ආයේ කවදාවත් ඔයාලට මගේ යුනිෆෝම් වීඩියෝ එකක් හෝ ෆොටෝ එකක් ඔයාලට මං ආයේ දාන්න බලාපොරොත්තු වෙන්නේ නෑ. ඒක කරන්න බැරි වෙයි බොහෝ දුරට. සුසුම් වැල් ගලාලා පැතුම් සුන් වෙලා රුවන් තාරකාවෝ මොකෝ හැංගිලා. ශුංගාර ගංගා දිලේ සාගරේ දුරස් වෙන්නේ ඇයි මා පැතූ ආදරේ බලා ඉන්නවා මා ප්‍රියේ හුදකලාවේ කුමාරී කුමාරී කොහේ දෝ මගේ රන්වන් සිනා පෑ මනෝ මාලිගාවේ කුමාරී කුමාරී කොහේ දෝ මගේ මේ වේදනා ඈත පාවී ගියාවේ කුමාරී කුමාරී කොහේ දෝ මගේ. සාරද නීරද චන්ද මරීචි කීර සමුද්ද පමුට්ටිත වීති දේව නදී ජල භාෂණකාරී සෝභති භගවා පණ්ඩල කිත්ති. සරත් කාල අහසේ සඳ වැන්නේ කිරි මුහුදේ සුදු රැස් කඳ වැන්නේ නිමල අමිල ගුණ ජයදද බැන්දේ. සිරිගණ සෑසි තිලෝනා වන්දේ.